අද මම හදන්න යන්නේ කරවල මිශ්‍ර කරපු වම්බටු කරියක්. එන්න බලමු අපි ඒක කොහොමද හදන්නේ කියලා. ඒකට අවශ්‍ය දේවල් වම්බටු කරවල මෙම චූටියට කපා ගන්න, ලූණු, තක්කාලි, සුදු ලූණු, කරපිංචා, මිරිස් කුඩු, කා කුඩු, කොත්තමල්ලි කුඩු, අබ, උළුවල්, මාදුරු, තෙල්, ලුණු. දැන් අපි මේ තුනපා එක මිශ්‍ර කරගමු. ඒකට අපි මේ මිරිස් කුඩු එකයි, කොත්තමල්ලි කුඩුයි, කා කුඩුයි, තෙල් චුට්ටක් දාලා වතුර ටිකක් දාලා අපි ඒක පේස්ට් එකක් වගේ අනාගමු. ඒකට ලුණු දාන්න එපා. ඒකෝත් මම කරවල එක එකට දාන්න නිසා කරවල වල ලුණු තියෙන නිසා මේ මිශ්‍රණයට ඔයාලා ලුණු දාන්න එපා. මේ වගේ තෙල් ටිකකුත් දාලා මේ වගේ හොඳට අනා ගන්න ඔයාලා පේස්ට් එකක් වගේ. චුට්ටක් වතුර ටිකක් දාගමු. දැන් අපි ඒකට මේ කරවල කෑලි ටික දාලා අනාගමු. තද කරලා අනන්න එපා. එතකොට මේ කරවල ටික පොඩි වෙනවා. තුනපා චුට්ටක් මේ කරවල එකට ගෑවෙන විදිහට අනාගන්න. දැන් අපි මේ වම්බටු එක මේ වගේ අතරට බලාගමු. මේ වම්බටු එක ඇතුල් මැදට අපි තියමු කරවල කෑල්ලක් තියලා මේ තුනපා ටික අපි ඇතුළට ස්ටෆ් කරගමු චුට්ටක්. ගොඩක් තියන්න එපා. ඒකත් අපි මේ කරියට තුනපා චුට්ටක් තියාගන්න ඕනේ. මේ ඇතුළට මේ වගේ චුට්ටක් ඇඟිල්ලෙන් මේම ලාවට ඔයාලා තවර ගන්න. මේ වගේ අපි ඔක්කොම වම්බටු ටික මේ වගේ මේ තියෙන්නේ අපි මේ ස්පයිසස් ටික දාගත්ත වම්බටු එක. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. අපි තෙල් දාලා තෙල් එක රත් වුණාම මේ වම්බටු ටික අපි මේ තෙලෙන් චුට්ටක් බැදගමු. ගොඩක් බැද ගන්න එපා. ලාවට චුට්ටක් විතර දෙපැත්තට අරවරව බැද ගන්න. ගොඩක් ඔයාලා ඇඳි ගන්න යන්න එපා. එතකොට මේ ඇතුලේ තියෙන කරවල කෑල්ල එළියට එනවා. ඒ නිසා පොඩ්ඩක් ඉමින් මේ වගේ චුට්ටක් දෙපැත්ත අරවල ලාවට බැද ගන්න. මේක බැදුනා. දැන් මේක අපි මේ තෙලෙන් අයින් කරගමු. අපි මේ තෙලටම තමයි ලුණු දාලා මේ ඔද්ද දාගන්නේ. මේ තෙල් වැඩි නම් ඔයාලා තෙල් වැඩි කැමති නැත්නම් තෙල් අයින් කරගන්න. අපි මේකට අබ, උළුවල්, මාදුරු ඒ ටික දාලා බැදගමු. දැන් මේකට ලුණු කපාගත්ත ලුණු ටික දාමු. මම මේකට ලොකු ලුණු ගෙඩි දෙකක් අරන් තියෙනවා. දැන් අපි ඒකට කරපිංච ටික දාගමු. සුදු ලුණු, ලුණු දාගන්න. දැන් අපි මේක තෙලෙන් චුට්ටක් බැදගමු. මේ අවස්ථාවේදී අපි කපාගත්ත තක්කාලි ටික මම තක්කාලි ගෙඩි දෙකක් අරන් තියෙනවා. අයිකොත් මේ තක්කාලි එකයි ලුණු එකයි තමයි මේ ඔද්ද හොඳට උකුවට එන්නේ මේ දෙකෙන් තමයි. ඒ නිසා ඔයාලා තක්කාලි ලුණු චුට්ට වැඩි දාගන්න. දැන් අපිට ඉතුරු වෙලා තිබ්බනේ අපේ තුනපා පේස්ට් එක. අපි මේ පේස්ට් එක මේකට දාගමු. ඔයාලා කරවල දාලා මිශ්‍ර කරගත්ත තුනපා එක තියෙනවනේ. ඒක මං කියවනේ චුට්ටක් ඉතුරු කරගන්න කියලා. ඒ ටික දැන් අපි මේ අවස්ථාවේ මේකට දාමු. දැන් අපි ඒකට වතුර චුට්ටක් දාගමු. ඔයාලට කැමති නම් මේකට තව කරවල ඕනනම් දාගන්න පුළුවන්. දැන් අපි මේ බැදලා තියෙන මේ වම්බටු ටිකේ ඔදියකට දාගමු.
විදියකට වම්බුටු ටික දැම්මට පස්සේ අපි මේ ලූණු තක්කාලි ඔක්කොම හොඳට චුට්ටක් බෙරි වෙනකන් මේක හොඳට උයා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මේකේ තෙල් පෑදිලා බලන්න ඔත් හොඳ උකුවට ඇවිල්ලා තියෙන්නේ. මේ වම්බුටු එක කැඩෙන්නේ නැති විදියට ඔයාලා ඇඳි ගා ගන්න ඕනේ. දැන් මේක රෙඩි. ඔයාලත් මේ රෙසිපි එක ගෙදර හදලා බලන්න. ඔයාලා මගේ මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට්ස් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවත මෙවන් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.